සම්භාෂා ධර්ම සම්භාෂා භවනිත්‍යයෙන් භව නිරෝධය කරා පූජනීය හසලක සීල විමල ස්වාමින් වහන්සේගේ විපස්සනාමය දේශනා යාමය. සමන්තා චක්කබාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. ඒ අපගේ ශාස්ත්‍ර වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට අප හැම දිනාගේම নমස්කාරය වේවා. සුපින්වත්නි, ඔබ අදත් ඊටාම ශ්‍රද්ධාවෙන් බලාපොරොත්තු වන්නේ ධර්ම ශ්‍රවණය කරන්නටයි. අද මේ උතුම් ධර්මානුශාසනාව සඳහා බොහෝම ශ්‍රද්ධාවෙන් දායකත්වයගෙන කටයුතු කරලා තිබෙන්නේ විශ්‍රාමික ජනරාල් පින්වත් කමල් ගුණරත්න මැතිතුමන්, එවැගේම චිත්‍රානී ගුණරත්න මැතිණිය, කාංචනා ගුණරත්න දියණිය ප්‍රධාන පින්තුන්, මේ දේශනාව සම්බන්ධීකරණ කටයුතු මංජුල විමලරත්න මහත්මයා ඇතුළු පින්වතුන් සිද්ධ කරලා තිබෙනවා. විශ්‍රාමික ජනරාල් කමල් ගුණරත්න මැතිතුමන් ප්‍රධාන පින්වතුන් සියලු දෙනාටම අපි දේශනාව අවසානයේ අනුමෝදනා කරන්නට බලාපොරොත්තු වෙනවා. දැන් ධර්ම ශ්‍රවණය කරන්නට කාලය. පින්වත්නි, මේ ජීවිතය අවිනිශ්චිත එකක්. එක නිශ්චිත අරමුණු තියාගෙන හඹාගෙන යන්න බැරි එකක්. එහෙම බැරි බව අපිට තියෙන්නේ ධර්මය තුලින් අවබෝධ කරගන්නට විතරයි. අපිට වෙන කරන්න දෙයක් නැහැ. අපට ධර්මය තුලින් ඒ අවබෝධය තහවුරු කරගන්නට විතරයි තියෙන්නේ. ඉතින් මේ අවබෝධය කියන එක තහවුරු කරගන්න එක බොහොම දුෂ්කර දෙයක්, බැරෑරුම් දෙයක්, අපහසු දෙයක්. ඒතර මේ අපහසු දේ ඥානවන්ත ශ්‍රාවකයෙකුට තමයි කරන්න වෙන්නේ. පින්වත්නි, අපි මේ දවටනයක බොරුවටයි රැවටිලා ඉන්නේ. දැන් බලන්න, සුපර් මාකට් එකට ගියාම ඒවායේ දවටනවල තියෙන අලංකාරත්වයට අපි සමහර ඒවා මිලදී ගන්නවා. දවටනේ ගැන අපි හරීම සංවේදී. අභ්‍යන්තරය ගැන සංවේදී නැහැ. උපය ගැන තමයි සංවේදී. ඒ කියන්නේ සබන් කෑල්ලක් හරි කමක් නැහැ. හොඳට ඔතලා තියෙනවා නම්, පිළිවෙලට බාහිරින් සකස් කරලා තියෙනවා නම්, ඒ බාහිර දවටනේ තියෙන අලංකාරත්වයට අපි රැවටෙනවා. ඒක මං හිතන්නේ කෙලෙස් බහුල වෙනකොට වෙන දෙයක්. ඒ දවටනේ ප්‍රෝඩාව තමයි ලංකාවේ වෙළඳ දැන්වීම් වල පවා පේන්න තියෙන්නේ. වෙළඳ දැන්වීම් වල ඉදිරිපත් කිරීම දිහා බැලුවහම ඒ සමහර නිෂ්පාදනයන් හරිම විස්මිත දේවල්. හැබැයි ඒ බඳු විස්මිත බවක් ඒක පරිහරණය කරනකොට අපි අත්දකින්නේ නැහැ. ඒක තමයි දවටනේ මුලාව කියන්නේ. දවටනයක් විසින් අපිව මුලාවටපත් කරලා ඒකට රැවටිලා අපි ඒවම පාවිච්චි කරනවා. මෙන්න මේ රැවටීම සහ
ඒ රැවටුණු දේවල් නැවත නැවත පරිහරණය කිරීම කියන එකට තමයි ඇත්තටම ආටෝප සාටෝප සහිත බව කියලා කියන්නේ. ඔකට ධර්මයේ කියන්නේ අනාර්ය පරිේශණය කියලා. ධර්මයකට පාවිච්චි කරන්නේ අනාර්ය පරිේශණය කියලා. ඒතර පින්වත්නි අපි මේ රැඳිලා ඉන්නේ අනාර්ය පරිේශණයක, ආර්ය පරිේශණයක නෙමෙයි. ඒතර මේ අනාර්ය පරිේශණයක තමයි අපි නැවතිලා රැඳිලා ඉන්නේ. නමුත් බුදුරජාණන් වහන්සේ අපට අනුදැන වදාලා පින්වත් මහණෙනි මේ ලෝකයේ ආර්ය පරිේශණයක් තියෙනවා. ඒ ආර්ය පරිේශණේ තමයි අර දවටනේ මුලාවට නොගිහින් අභ්‍යන්තරයේ දිහාම බලන්න පටන් ගන්නවා. ඒතර අභ්‍යන්තරයේ දිහා බලන්න පටන් ගත්තට පස්සේ අර දවටනේ මුලාවට අහු වෙන්නේ නැහැ. සබන් කෑල්ලක හරි අන්තර්ගතයේ දිහා බලන්න පුළුවන් නම් අර දවටනේ මුලාව පදනම් කරගෙන අපිව මුලා කරන්න පුළුවන් කමක් නැහැ. මේ සවිඥානික රූපයටත් අපි යන්න ඒ විදිහටමයි පින්වත්නි රැවටිලා ඉන්නේ. මේ සවිඥානික කයටත් අපි පින්වත්නි ඒ විදිහටම රැවටිලා ඒ විදිහටම අහු වෙලා ඉන්නවා. ඉතින් අහු වෙලා ඉන්න ගමන් අපි දුක බාරගෙන දුකටම යට වෙලා ඉන්නවා. ඉතින් මේ ජීවිතේ අපි හිතපු සාරේවත් අපි බලාපොරොත්තු වුණු අපේක්ෂාවක් නැහැ. කොයිතරම් අපි එළියේ වැඩ කළත් අපට අවසානයේ ඉතුරු වන්නේ කනස්සල්ල විතරයි. චිත්ත පීඩා විතරයි. සම්තෘප්තිකර අවකාශයක් අපට නැහැ. ඒ පෘථග්ජන සිතක පවතින බොළඳකම කියන්නේ අන්න ඒකට තමයි. පෘථග්ජන සිතක් තිබුණාම ඔහොම තමයි පින්වත්නි. නමුත් දැන් අපිට මේ යථාර්ථය අවබෝධ කරගන්නට ඉතා ඉහළ අවස්ථාවක් අපට උදා වෙලා තියෙනවා. ඒ කියන්නේ දැන් මේ යථාර්ථය ගොඩාක් තැන්වලදී මේ තේරුම් ගන්න පුළුවන් කමක් නැහැ. ඒක තේරුම් ගන්න ලැබිච්ච විස්මිතම අවස්ථාවක තමයි අපි ඉන්නේ. එතකොට ඉමේ ධම්මා කුසලා ඉමේ ධම්මා අකුසලා මේවා කුසල් මේවා අකුසල් මේවා ධර්මය මේවා අධර්මය කියලා අපට තෝරගන්න පුළුවන්. අපිට එහෙම තෝරා ගැනීමකට යන්න පුළුවන්. එතකොට ධර්මයේ අධර්මයේ සම්බන්ධ ප්‍රාමාණික අදහසක් අපිට තියෙනවා. එතකොට මේක ධර්මයේ මේක අධර්මයේ කියලා අපිට තෝරලා බේරලා වෙන් කරලා අඳුන ගන්න පුළුවන් මට්ටමට අපි තුල ඥානගත වීමක් තියෙනවා. ඒ ඥානගත වීම නෑ කියලා අපිට අකුසලයේ විපාක නොදී තියෙන්නේ නැහැ. පින්වත්නි අපිට කොහොමත් අකුසලය විපාකයේ පිණිස ඉදිරිපත් වෙනවා. අකුසලයෙන් ගැලවෙනවා කියන එක ලේසි පහසු දෙයක් නෙමෙයි. කොහොමත් අපිට අකුසලයේ විපාක දෙනවා. ඒක තිරිසන් ලෝකෙ හිටියත් විපාක දෙනවා, කොහේ හිටියත් විපාක දෙනවා. දැන් උදාහරණයක් විදියට පින්වත්නි පූසෙක් මීයක් අල්ලනකොට ඒ මීයව අල්ලන සෑම වාරයකම ඒ පූසෙකුට ප්‍රාණඝාත අකුසලයේ සිද්ධ වෙනවා. නෑ ඉතින් පූසට තේරෙන්නේ නෑනේ මීයා ප්‍රාණියෙක් බව ප්‍රාණඝාත අකුසලයට අදාළ සාක්ෂි මේ පූසා දන්නේ නෑනේ. ඉතින් ඒ නිසා මේ පූසට මොකක් හරි මේ යම්කිසි ආකාරයක ව්‍යතිරේකයක් ඇති මිනිසුණන් ඒක ප්‍රාණඝාතයක් කියලා දන්නවනේ. එතකොට මිනිහෙක් මරනවට වඩා මේ පූසෙක් මීයෙක් මරනකොට පූසත් තිරිසන් සත්තු ඔහොම තමයි කියලා අපි එහෙම හිතුවට පින්වත්නි මතක තියාගන්න පූසෙක් මීයෙක් අල්ලන හැම වාරයකම ඒ පූසාට ප්‍රාණඝාත අකුසලයේ සිද්ධ වෙනවා. එතකොට පූසා ප්‍රාණඝාත අකුසලයේ රැස් කරගන්නකොට මීයා යම් කර්මයක් ගෙවලා දානවා. රැස් කිරීම සහ ගෙවා අවසන් කිරීම කියන සාධක දෙක මත තමයි සත්‍යයේ පැවැත්ම තීරණය වෙලා තියෙන්නේ. ওই කාරණේ ඇතුලේ තමයි සත්‍යයේ අවිච්ඡින්න පැවැත්ම තීරණය වෙලා තියෙන්නේ. එතකොට නමුත් දැන් අපි මෙහි ඉපදිච්ච මේ ස්වභාවය තුළ මේ කාම භූමිය තුළ මේ මනුස්ස ලෝකයේ තුළ අපිට මේ යථාර්ථය වැටහෙනවා. අපිට මේ යථාර්ථය තේරෙනවා. අපිට මේ දේවල් තේරුම් යනවා, පැහැදිලි වෙනවා. ඉතින් මේ පැහැදිලි කරගන්න පුළුවන් මිනිස්සු බොහොම ස්වල්පයි ඉන්නේ. ලෝකේ බොහෝ දෙනෙකුට මේ යථාර්ථය තේරුම් ගන්න පුළුවන් අවකාශයක් නැහැ පින්වත්නි. ඒ නිසා මේ හැම වෙලාවකම අපි අපේ ජීවිතයේ ධර්මයෙන්ම විමසන්න පුරුදු වෙන්න ඕන. මොකද
ධර්මයෙන් විමසන්න ආය අවස්ථාවක් ලැබෙවි කියලා අපිට හිතන්න බෑ. ඒ කියන්නේ මෙච්චර ප්‍රබල අවස්ථාවක් ලැබෙවි කියලා අපිට පින්වත්නි හිතන්න පුළුවන් කමක් නැහැ. නිසා මේ ජීවිතේ පුරුද්දක් කරගන්න. මේ ජීවිතේ අතහරින්න පුරුදු වෙන්න, අතහැරපු දේවල් දිහා ආය හැරිලා බලන්න පුරුදු වෙන්න එපා. අතහැරපු දේවල් දිහා ආය හැරිලා බලන්න පුරුදු වෙන්න එපා. අද වෙලා තියෙන පාපිස්සක් පූජා කළත් ඒක දිහා හැරිලා බලන ගතියක් අපි තුල තියෙනවා. කවදාවත් අතහැරපු දෙයක් ගැන නැවත කිසි දිනක පින්වත්නි හැරිලා බලන්න එපා. කවදාවත් හැරිලා බලන්න එපා. ඒ බඳු උත්තමයෙක් තමයි අවබෝධය තහවුරු කරගන්නේ. ඒ බඳු උත්තමයෙකුට තමයි අවබෝධය තුල ස්ථාවර වෙන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා ඔයගොල්ලන්ගේ ජීවිතේ මේ ගෞතම බුද්ධ ශාසනයේ මේ ලැබුණ ඉතා ඉහළ මිහිරි අවකාශය තුළ මේක ඉතාම ඉහළ මිහිරි අවකාශයක්. මේ ඉතා ඉහළ මිහිරි අවකාශය තුළ පින්වත්නි තදෙන් දෙයක් ඔළුවට ගන්න. මොකක්ද ඒ තදෙන් අපි ඔළුවට ගන්න අවශ්‍ය දේ? ඒ තදෙන් අපි ඔළුවට ගන්න අවශ්‍ය දේ තමයි අතහැරිච්ච දේවල් ආයේ කවදාවත් හැරිලා බලන්න එපා. අලුයමලු කෙලපිඩක් වගේ අතහැරුණු දෙයට අතහැරෙන්න දෙන්න. මොකද අතහැරීම කියන්නේ අවබෝධයට තියෙන ඒකායන පාර පින්වත්නි. සමහර ඒවා අතහැරෙනකොට අපිට දාඩිය දානවා. සමහර ඒවා අතහැරෙනකොට අපිට දරා ගන්න බෑ. නමුත් අතහැරෙන එක ජීවිතයේ අවබෝධයට එක්තරා පාරක් විදියටයි අපි දකින්න ඕන. නව මාවතක් විදියටයි අපි දකින්න ඕන. ඔය අතහැරපු දේවල් දිහා හැරිලා බලන්නේ නැතිකම කියන්නේ මහා පුදුමාකාර අවබෝධයේ පදනම් කරගත්ත මුනිවරයෙකුගේ ලක්ෂණයක්. ඒ නිසා අද මේ දේශනාවන් හැමෝටම අපි කියන්නේ ජීවිතේට බය නැතුව අතහැරෙන්න දෙන්න. අතහැරුණු දේ පිළිබඳ හරි ඔබලා ආයේ නැවත හැරිලා බලන්න පුරුදු වෙන්න එපා. කිසි තේරුමක් නැහැ. ඒක හරියට මේ වගේ දැන් අපගේ බුද්ධ ශාසනයේ වැඩ හිටියා සාරිපුත්ත මහරහතන් වහන්සේ. පින්වත්නි ඔය සාරිපුත්ත මහරහතන් වහන්සේ ප්‍රධාන භික්ෂු සංඝයා වැඩ ඉන්නකොට සාරිපුත්තයන් වහන්සේගේ ශිෂ්‍ය ස්වාමීන් වහන්සේ නමක් උන්වහන්සේ ළඟ පැවිදි වෙච්ච කෙනෙකුට බොහොම ආදරෙන් හිටපු යම් පිරිසක් මේ සාරිපුත්තයන් වහන්සේට ඒ උන්වහන්සේගේ අර ශිෂ්‍ය ස්වාමීන් වහන්සේට කැවුම් ගෙනල්ලා තියෙනවා. පොඩි හාමුදුරුවෝ කෙනෙකුට වෙන්න ඇති. කැවුම් අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ මිනිස්සු බලාගෙන ඉඳලා තියෙනවා අර ස්වාමීන් වහන්සේ වඩිනකන්. ඉතින් උන්වහන්සේ පිණ්ඩපාත ගිහින්වත් වඩිනකන් බලාගෙන ඉඳ ඇති. ඉතින් උන්වහන්සේ වඩින පාටක් පේන්න නැහැ. එතකොට අර පිරිස කියලා තියෙනවා. සාරිපුත්තයන් වහන්සේ ප්‍රධාන භික්ෂු සංඝයාට කියලා තියෙනවා. එතකොට එතන සාරිපුත්තයන් වහන්සේ ප්‍රධාන භික්ෂු සංඝයා ඉඳ ඇති. නමුත් මේ අර ගෙනාවේ අර ස්වාමීන් වහන්සේටනේ. ඒ ස්වාමීන් වහන්සේට ගෙනාපු එකට මේ අර දායක පින්නතුන් කියලා තියෙනවා. අනේ ස්වාමීනි අපේ මේ පුංචි ස්වාමීන් වහන්සේ වඩින පාටක් පේන්න නැහැ. ඔබ වහන්සේලා වළඳන්න මේ කැවුම්. අපි බොහොම ප්‍රණීතව සංඝයා සී කරලා ගෙනාවේ ඒ ස්වාමීන් වහන්සේට පූජා කරන්න. නමුත් උන්වහන්සේ වඩින පාටක් පේන්න නැහැ. ඒ නිසා අනේ ඔබ වහන්සේලා මේක පිළිගන්න කියලා කිව්වා. ඉතින් අර සාරිපුත්තයන් වහන්සේ ප්‍රධාන භික්ෂු සංඝයාට මේ කැවුම් ගෙනාපු පිරිස ගැන විශාල අනුකම්පාවක් ඇති වුණා. හරි අනුකම්පාවක් ඇති වුණා. ඉතින් උන්වහන්සේට මේ මහා පුදුමාකාර අනුකම්පා සහගතකමක් ඇති වෙලා අර කැවුම් පිළිගත්තා. ඉතින් කැවුම් පිළි අරගෙන වැළඳුවා. අර වළඳන අතර අර ස්වාමීන් වහන්සේ ආවා. වළඳන අතර තමයි ඒ ස්වාමීන් වහන්සේ ආවේ. එතකොට මේ වළඳන අතර ඒ ස්වාමීන් වහන්සේ ඇවිල්ලා දැන් වළඳන අතරින් තමයි මේ ස්වාමීන් වහන්සේ ආවේ. එනකොට අර ස්වාමීන් වහන්සේලා වළඳනවා සාරිපුත්තයන් වහන්සේ ප්‍රධාන භික්ෂු සංඝයා කැවුම් වළඳනවා. ඒ කාලේ තිබ්බ බොහොම ජනප්‍රිය කෑමක් නේ කැවුම් කියලා කියන්නේ. එතකොට මේ කැවුම් වළඳනකොට අර කුඩා සාමාන්‍ය තරුණ ස්වාමීන් වහන්සේ නමක් පැවිද්දට අලුත්. බොහෝ කල් පැවිදි වෙච්ච ස්වාමීන් වහන්සේ නමක් නෙමෙයි. ඉතින් මේ ස්වාමීන් වහන්සේට කියලා තියෙනවා මේ අර භික්ෂු සංඝයා කියලා තිනවා මේ ඔබ වහන්සේට මේ හිතයිශී දායක පිරිසක් මේ කැවුම් අරගෙන ආවා. ඒ ඔබ වහන්සේට ප්‍රමාද නිසා මේ ඇත්තෝ මේ අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේ ප්‍රධාන භික්ෂු සංඝයාට මේ කැවුම් පූජා කළා. ඉතින් මේ කැවුම් මේ අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේ ප්‍රධාන භික්ෂු සංඝයා මේ ගෙනාපු යත්තන්ට අනුකම්පාවෙන් උන්වහන්සේලා ඒක බාරගත්තා, ඒක පිළිගත්තා කියලා ඒක ස්වාමීන් වහන්සේ නමක් කිව්වා. එතකොට අර ආධුනිකව පැවිදි වෙච්ච ස්වාමීන් මේක එච්චර රුස්සන්නේ නැති කතාවක් වුණා. දැන් එයාට ගෙනාපු එකනේ දැන් මේ සාරිපුත්තයන් වහන්සේ ප්‍රධාන භික්ෂු සංඝයාට පූජා කරලා තියෙන්නේ. එතකොට කියලා තියෙනවා ඉතින් මේ අර නෝක්කාඩුවට සමහර අය නෝක්කාඩු කියනවනේ. නෝක්කාඩුවට වගේ කියලා තියෙනවා මෙන්න මෙහෙම.
මේ කතාව කියන්නේ නෝක් ආඩුවට. පැණි රසට ඉතින් කවුද අකමැති? පැණි රසට ඉතින් හැමෝම කැමති නව කියලා තියෙනවා. එතකොට මේක සාරිපුත්තයන් වහන්සේ ප්‍රධාන භික්ෂු සංඝයාට නෝක් ආඩුවට කිව්වේ. පින්වත්නි මේ වචනය හිතට සාරිපුත්තයන් වහන්සේ මේ වචනේ දෙස බලලා අනේ මේ ස්වාමීන් වහන්සේ නොපැහැදීමක් ඇති කරගත්ත නේද මේ වළඳපු වැළඳිල්ලට කියලා උන්වහන්සේ එදා ඉඳලා කවදාවත් කැවුම් වළඳලා නැහැ. උන්වහන්සේගේ ජීවිතේ පිරිනුවම් පානකම් කැවුම් වළඳලා නැහැ. ඒක අර ස්වාමීන් වහන්සේ කෙරේ ගැටුමකින් නෙමෙයි. මේ වැළඳීමට අප්‍රසාදේ පළ කළානේ මේ භික්ෂුවක් කියලා ඒක උන්වහන්සේ වාරගත මේ කැවුම් වළඳන්ට උමනාව නෙමෙයි. අර දුර බැහැර ඉඳලා අර ඇත්තෝ කැවුම් අරගෙන ඇවිල්ලා අර ස්වාමීන් වහන්සේ එනකම් මඟ බලාගෙන ඉඳලා බැරිම තැන අනේ ස්වාමීනි ඔබ වහන්සේලාවත් වළඳන්න දැන් ඒ ස්වාමීන් වහන්සේ වඩින පාටක් නැහෙනි කියලා කියාපු කතාවට තමයි උන්වහන්සේ අර අනුකම්පාවෙන් බොහොම මෛත්‍රී සහගතව කරුණා සහගතව තමයි පින්වත්නි මේ දානි බාරගත්තේ. එහෙමයි උන්වහන්සේ දානි බාරගත්තේ. හැබැයි පින්වත්නි ඒ කියාපු වචනෙට උන්වහන්සේ එතනින් පස්සේ කවදාවත් පිරිනිවන් පානකම් කැවුම් වළඳලා නැහැ. ඉතින් මේ කැවුම් පූජා කරනකොට උන්වහන්සේ පිළි අරගෙන නැහැ. ඉතින් මේ භික්ෂු සංඝයා කියලා තියෙන ඒ කාලේ දැන් ඔය ගේන්නේ කිරිබත් ගේන්නේ අපිට. ඒ වගේ බොහොම ප්‍රසිද්ධ ආහාරයක් සංඝයාට පූජා කරපු ප්‍රසිද්ධ කෑමක්. කැවුම් සම්බන්ධ කැවුම් සංස්කෘතියක්ම තියෙනවා ත්‍රිපිටකේ. ඒක උපසංස්කෘතියක් ඇත්තටම. දැන් කිරිබත කියන එක අපේ උපසංස්කෘතියක්නේ. අපි මේ ඇල්හාලේ බත් කන එක අපේ උපසංස්කෘතියක්නේ. ලෝකෙම කන්නේ නැහනේ බත් හැම වෙලාවෙම. තුන් වේලටම බත් කන්න පුරුදු වෙච්ච එක අපේ ජාතිය උපසංස්කෘතියක්. ඒක සමස්ත මානව වර්ගයාගේ උපසංස්කෘතියක් නෙමෙයි. අන්න ඒ වගේ ඒ කාලේ උපසංස්කෘතියක් තියෙන නැති කැවුම් අනුභව කරන. එතකොට මේ සංඝයා කියලා තියෙනවා මේ බුදුරජාණන් වහන්සේට එක්තරා වෙලාවක අනේ ස්වාමීනි මේ සාරිපුත්තයන් වහන්සේ දැන් කවදාවත් කැවුම් වළඳන්නේ නැහැ. කැවුම් පූජා කළාට වළඳන්නේ නැහැ නේ උන්වහන්සේ කියලා. එතකොට භාග්‍යවතුන් වහන්සේ වදාරලා තිනවා පින්වත් මහණෙනි සාරිපුත්ත යමක් අතහැරියොත් අතහැරියාමයි ආයේ කවදාවත් ඒ දිහා හැරෙන්නේ නැහැ කියලා තියෙනවා. බලන්නේ අත්‍යන්ත බඹසරක අසිරිය. පින්වත් මහණෙනි සාරිපුත්ත යමක් අතහැරියොත් අතහැරියාමයි ආයේ කවදාවත් සාරිපුත්ත ඒ දිහා හැරෙන්නේ නැහැ. ඒ තමයි අර බඹසරක අසිරිය. නමුත් දැන් අපට අතහැරියාම අතහැරෙන ඒවා ගැන ආය අපි තුල හැරිලා බලන ගතියක්. නැවත නැවත ඒවා දෙස නම්‍යශීලීව විමසා බලන ගතිය. සමහර ධර්මී නාමින් අපි හොයලා බලන්නේ. නමුත් පින්වත්නි අතහැරෙන දෙයට අතහැරෙන්න දෙන්න. අතහැරිච්ච දෙයක් ගැන ආය හැරිලා බලන්න එපා. මොකද අතහැරෙනවා කියන එක පින්වත්නි අවබෝධයට සුන්දර ධර්මතාවයක්. අතහැරෙනවා කියන එක තරම් අවබෝධයට වටිනා ධර්මතාවයක් තවත් නැහැ. අතහැරීමේ කූට ප්‍රාප්තිය විදියට තමයි බුද්ධ ශාසනයේ අර්ථය පැහැදිලි කරලා තියෙන්නේ. නමුත් ලෝකය ගමන් කරන්නේ අතහැරෙන දිශාවට නෙමෙයි අල්ල ගන්න දිශාවට. ඒ අල්ලා ගැනීම තුල පීඩාවක් තියනවා කියලා, අල්ල ගැනීම තුල ඊටා වෙහෙසක් තියනවා කියලා, අල්ල ගැනීම තුල ඊටාම විඩාබරකමක් තියනවා කියලා ලෝකයා සලකන්නේ නැහැ. ලෝකේ සමහර විට සලකන්නේ අල්ලා ගැනීම කියලා කියන්නේ ඊටාම මිහිරි දෙයක් විදියට, වටිනා දෙයක් විදියට. ඒ නිසා ලෝකේ ස්වභාවයෙන්ම ගමන් කරන්නේ දුක දිශාවට. පින්වත්නි මතක තියාගන්න අද දවසේ මොනවා හරි ජීවිතේ අතහැරුණොත් ඒ අතහැරීම සමහර විට මානව සම්පත් වෙන්න පුළුවන්, සමහර විට භෞතික සම්පත් වෙන්න පුළුවන්, ජීවිතේ වටිනාකම් දුන්න දේවල් වෙන්න පුළුවන්, වටිනාකම් නොදුන්න දේවල් වෙන්න පුළුවන්. අතහැරෙනකොට ඔය පින්නතුන්ලා නිවන් මඟ පිළිබඳව අදහසක් තියෙන පිරිසක් විදියට, නිවන් මඟ පිළිබඳ උවමනාවක් තියෙන පිරිසක් විදිහට අතහැරෙනකොට පින්වත්නි ඔබ අපුඩි ගහලා hina වෙන්න ඕන. ඒක එච්චර වටිනවා. අතහැරෙනකොට ලෝකයා කනස්සල්ලටපත් වෙලා ඉඳීවි. එතකොට අපිට මොනවද අතහැරෙන්නේ? අපට ජීවිතේ අතහැරෙන්නේ මනාපමනාප රූප, මනාපමනාප ශබ්ද, මනාපමනාප ගඳ සුවඳ, මනාපමනාප රස පහස. මේවා තමයි අපට අතහැරෙන්නේ. ඔයිට වඩා අපට අතහැරෙන්න කියලා දෙයක් නැහැ පින්වත්නි. මනාපමනාප වශයෙන් ගත්ත රූප, ශබ්ද, ගන්ධ, රස, පොට්ටබ්බ ධර්මයන්මයි පින්වත්නි අපට අතහැරෙන්නේ. ඒ අතහැරෙන්නේ පින්වත්නි අපි ඒක ඊට කලින් අල්ලගෙන හිටිය නිසා. දැන් අපට අතහැරෙන්නේ ඊට කලින් අල්ලගෙන හිටිය නිසා.
එහෙනම් අල්ලා නොගත්ත කිසිම දෙයකට අතහැරීම කියන එක සාධාරණ තත්ත්වයක් නෙමෙයි. එහෙනම් අතහැරීම සාධාරණ වෙන්නේ කුමන පදනමකද? අල්ලගෙන ඉන්න දෙයක් මත. අල්ලා නොගත්ත දේවල් පදනම් කරගෙන අපිට අතහැරෙනවා කියලා දෙයක් ලෝකේ විද්‍යාමාන වෙන්නේ නැහැ. එහෙම දෙයක් නැහැ. පින්වත්නි අතහැරෙන්න නම් එයාට ඊට පෙර අල්ලාගෙන ඉන්නම වෙනවා. එතකොට අල්ලගෙන ඉන්නවා කියන එක මනාපමනාප රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ ධම්ම අල්ලගෙන ඉන්නවා කියන එක ඔය පින්නතුන්ලා අකුසලතාවයේ විදිහට දකින්න දක්ෂ වෙන්න ඕන. ඒක අකුසලතාවයක් විදිහට ඔය පින්නතුන්ලා දකින්න දක්ෂ වෙන්න ඕන. මනාපමනාප වශයෙන් රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ ධම්ම ඔබ තුලින් ගිලිහෙනවා නම් ඔබ තුලින් අතහැරෙනවා නම් ඔබගේ ජීවිතෙන් විසි වෙලා යනවා නම් ඒ අතහැරෙනකම විසි වෙලා යන එක ඔය පින්නතුන්ලා පින්වත්නි කුසලයේ විදියට දකින්න ඕන. දැන් බලන්න පින්වත්නි අතහැරීම කුසලයේ විදියට ඔබට වැටහෙවි. මෙන්න මේකට තමයි පින්වත්නි කුසල සිත කියලා කියන්නේ. මේකට තමයි කුසල සිත කියලා කියන්නේ. එතකොට මේක ඔයගොල්ලන්ගේ ජීවිතයේ තියෙන්න ඕන ඉතාම වටිනා දෙයක්. හරිම අර්ථ සහිත දෙයක්. මොකද්ද? අපි මනාපමනාප වශයෙන් රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ ධර්මයන් අල්ලගෙන ඉන්නවා. මේක මෙච්චරයි අපිට අල්ල ගන්න පුළුවන්. එතකොට ඒ අල්ලගෙන ඉන්නේ සිතින් මනාප වශයෙන් අමනාප වශයෙන් දෙන අර්ථය ඇතුලේ සිතින් මනාප වශයෙන් අමනාප වශයෙන් දෙන අර්ථය ඇතුලේ තමයි අපි අල්ලගෙන ඉන්නේ. එතකොට සිතින් මනාප වශයෙන් අමනාප වශයෙන් අර්ථයක් නොදෙන තැනක මනාප වශයෙන් අමනාප වශයෙන් අර්ථයක් සිතින් නොදෙන තැනක අපිට අල්ලගන්න කියලා දෙයක් වැටහෙන්නේ නැහැ, පේන්නේ නැහැ. එතකොට මනාපමනාප වශයෙන් වටිනාකම යන්නේ සිත තුළ, අල්ලගන්නේ රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ ධම්ම. එතකොට අල්ලගන්න රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ ධම්ම කියන ඒවා අල්ලගන්නේ සිතින් වටිනාකම් මනාපකම් අමනාපකම් දෙන එක ඇතුලේ. එතකොට මේ මනාප අමනාපකම් වශයෙන් සිතින් වටිනාකම ගියාම අපි මනාප අමනාපකම ඇතුලේ රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ සිතින් ග්‍රහණය කර ගන්නවා. මෙන්න මේක තමයි බුද්ධ ශාසනයේ නිර්වාණගාමී මාර්ගයේදී අපි අකුසලයේ විශේෂ සංග්‍රහ කරලා බලන්න අවශ්‍ය වන්නේ. මේක තමයි අපි අකුසලයේ විශේෂ සංග්‍රහ කරලා බලන්න අවශ්‍ය වන්නේ. එතකොට කුසලයේ විශේෂ සංග්‍රහ කරලා බලන්නේ කුමක්ද? කුසලයේ විශේෂ සංග්‍රහ කරලා බලන්නේ මේ මනාපමනාප වශයෙන් වටිනාකම දුනකම ඇතුලේ අපට රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ ධම්ම කියලා දේවල් ටිකක් තියෙනවනේ. මෙන්න මේ රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ ධම්ම කියන දේවල් ටික රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ ධම්ම ටික අතහැරෙනවා නම් මනාපමනාප වශයෙන් ග්‍රහණය කරගත්තකම ඇතුලේ ඒ අතහැරෙනකොට අර මනාපකම අමනාපකම වශයෙන් සිත බෙදාගෙන ඉන්නකම නිසා ඔයාලා තුල කනස්සලක් එනවා, පීඩාවක් එනවා, වෙහෙසක් එනවා, විඩාවක් එනවා, අතෘප්තිකර බවක් එනවා. එහෙම එකක් එනවා පින්වත්නි. එහෙම එකක් එනවා. එතකොට එහෙම එනකොට ඔය පින්නතුන්ලා තුල ඒ මනාපමනාප වශයෙන් ග්‍රහණය වෙන தත්ත්වය තුල ඔය පින්නතුන්ලා ඒ අතහැරෙන එක පිළිබඳව ධර්මයේ තුලින් බලලා සම්තෘප්තියටපත් වෙන්න ඕන. ධර්මයේ තුලින් බලලා මැදහත් වෙන්න ඕන. ඒක තමයි කුසලය. එතන එහෙනම් කුසලතාවයේ ගොඩ නැගින්නේ මනාපමනාප වශයෙන් අභ්‍යන්තරය තුල පැන නගින මනෝභාවය තුලින්. නමුත් අපි එළියේ කුසල අකුසල තමයි තේරුවේ. අපි එළියේ ලෝකෙ. එතකොට මෙන්න මේ විදිහට අපි බලන්න පුරුදු වුණොත්, අපි මෙන්න මේ විදිහට දකින්න පුරුදු වුණොත්, මෙන්න මේ දැක්ම තුල අපිට කවදාකවත් පින්වත්නි කනස්සල්ලක් ඉන්නේ නැහැ. මෙන්න මේ දැක්ම තුල අපිට කවදාවත් කනස්සල්ලක් ඉන්නේ නැහැ. ලෝකෙම පෙරළුණත් කනස්සල්ලක් ඉන්නේ නැහැ. එයාට එයාගේ ಗುಣධර්මමයි පේන්න පටන් ගන්න. එතකොට එයාගේ ಗುಣධර්ම වලට ලෝකයේ අභියෝගයක් නැහැ කියලා එයාට පේන්න ගන්නවා. ಗುಣධර්ම වලට අභියෝගයක් නැහැ. ලෝකෙම පෙරළුණත් ಗುಣධර්ම වලට අභියෝගයක් නැහැ කියලා දැක්කාම ඇතුලේ කනස්සල්ලෙන්නේ නැහැ. හැම වෙලාවකම ලෝකේ පෙරළුණත් නොසෙල්වී තිබෙන ಗುಣධර්ම ටික දිහා බලලා උපේක්ෂා සහගත මෙදහත් සහගත කමක් ඔයාලා හදා ගන්න ඕන. අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේ අදාර ඉස්සලම සාරිපුත්තාරු ගැන කියපු නිසා මම තවත් දෙයක් කියන්නම්. ඔය පින්නතුන්ලාට සාරිපුත්තයන් වහන්සේ ගැනම
අපගේ සාරිපුත්තයන් වහන්සේ පින්වත්නි පිරිනිවන් පාවදාලා. එතකොට උන්වහන්සේ පිරිනිවන් පාවදාලාට පස්සේ චුන්ද ස්වාමීන් වහන්සේ තමයි භාග්‍යවතුන් වහන්සේ ළඟට සාරිපුත්තයන් වහන්සේගේ ධාතුන් වහන්සේලා අරන් එන්නේ. පෙරහංකඩේට දාගෙන. පෙරහංකඩේ මත ධාතුන් වහන්සේලා වැඩම කරනවා චුන්ද ස්වාමීන් වහන්සේ. එතකොට චුන්ද ස්වාමීන් වහන්සේ ධාතුන් වහන්සේලා අරගෙන ඇවිල්ලා අපගේ බුදුරජාණන් වහන්සේට මේ ධාතුන් වහන්සේලා පිළිගැන්නුවා. කොහොමද? ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේ පිරිනිවන් පාවදාලා කියලා චුන්ද ස්වාමීන් වහන්සේ මේ ධාතුන් වහන්සේලා භාග්‍යවතුන් වහන්සේගේ ශ්‍රී හස්තයට පිළිගැන්නුවා. පින්වත්නි යම් රහතන් වහන්සේ නමකගේ ධාතුන් වහන්සේලා බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී හස්තයෙන් ස්පර්ශ කළාද යම් රහතන් වහන්සේ නමකගේ ඒ අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේගේ පමණයි. භාග්‍යවතුන් වහන්සේගේ දෝතට මේ බුද්ධ ශාසනයේ පළවෙනි ශ්‍රාවක වූ සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ධාතුන් වහන්සේලා අරගත්තා. එතකොට පූජා කළේ කවුද? මහා චුන්ද මහරහතන් වහන්සේ. පෙරහංකඩේට දාලා තමයි ගෙනල්ලා පූජා කළේ, පිළිගැන්නුවේ. පින්වත්නි මෙන්න මේ විදිහට අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ධාතුන් වහන්සේලා මහා චුන්ද මහරහතන් වහන්සේ පිළිගන්නකොට මෙතන ආනන්ද ස්වාමීන් වහන්සේ වැඩ හිටියා. උන්වහන්සේ එතකොට පිරිනොම් රහත් වෙලා හිටියේ නෑ, සෝතාපන්න ශ්‍රාවකෙක්. මේ ආනන්දහරෝ කියලා තියෙනවා. බලන්න මේ සෝවාන් වෙච්ච උත්තමේ කියන වචන, ඒ වචන සෝවාන් වෙච්ච කෙනාගේ ස්වභාවය ආනන්ද ස්වාමීන් වහන්සේගේ ජීවිතේ පුරාවටම ප්‍රකට වෙනවා. උන්වහන්සේගේ ජීවිතේ පුරාවටම අපට ප්‍රකට වෙනවා. එතකොට උන්වහන්සේ ප්‍රකට කළා බොහොම ලස්සන දෙයක්. මොකක්ද මේ ප්‍රකට කළ දේ? උන්වහන්සේ ප්‍රකට කළ දේ තමයි ස්වාමීනි මේ භාවය, මේ කතාව අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේ පිරිනිවන් පාවදාල බව මේ මහා චුන්ද මහරහතන් වහන්සේ මට ඇවිල්ලා පැහැදිලි කළා. අනේ ස්වාමීනි මම මේක ඇහුවා විතරයි, මට දිශාව පෙනුන්නේ නැහැ කිව්වා. ස්වාමීනි මට දිශාව පෙනුන්නේ නැහැ කිව්වා, මේක ඇහුවා විතරයි. මේ චුන්ද ස්වාමීන් වහන්සේ අපගේ බුද්ධ ශාසනයේ පළවෙනි ශ්‍රාවක වූ ඇහැල මලේ පෙත්තේ පැහැයෙන් බබලන කල්පයක වහින වැස්සේ වැහි බිඳු ගණන් කරන්න තරම් මහා විස්මිත ඥානයක් තියෙන මෙබඳු ඥාන ගෝචර අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේ පිරිනිවන් පා වදාලා කියනකොට අනේ ස්වාමීනි මට දිශාව පෙනුන්නේ නැහැ කිව්වා. මම හරියට තැති ගත්තා කිව්වා. මට මහ පුදුම කනස්සල්ලක් ඇති වුණා කිව්වා. ස්වාමීනි මට නිකන් ඇඟ එකපාරම සලිත වුණා කිව්වා. ඇඟ පුරාම මට නිකන් දාඩිය දාන්න පටන් ගත්තා කිව්වා. එහෙම කියනකොට බුදුරජාණන් වහන්සේ වදාලා ඇයි ආනන්ද ඔයා එහෙම කියන්නේ? ආනන්ද මේ සාරිපුත්ත පිරිනුවම් පෑවේ ඔයාගේ සීලය අරගෙනද කියලා ඇහුවා. සාරිපුත්ත පිරිනුවම් පානකොට ඔයාගේ සීලයත් අරගෙනද එයා පිරිනුවම් පෑවේ කියලා ඇහුවා. මේ සාරිපුත්ත පිරිනුවම් පානකොට මේ ආනන්ද ඔයාගේ චිත්ත සමාධියත් අරන්ද ගියේ කියලා ඇහුවා. සමාධි කුසලතාවය දැන් නැද්ද ආනන්ද සාරිපුත්ත පිරිනුවම් පෑවම කියලා ඇහුවා. සාරිපුත්ත තමන්ගේ අදිසීල අදිචිත්ත අදිපඤ්ඤා සංඛ්‍යාත අභ්‍යන්තර ගුණධර්ම අරගෙන මේ මිහි මත කිසිවෙක පිරිනුවම් පාන්නේ නැහැ. ජීවිතය අතාරින්නේ නැහැ. ඒ නිසා අතහැරින ජීවිතය ගැන ඔබ කනස්සල්ලටපත් විය යුතු නැහැ. ඔබ කනස්සල්ලටපත් විය යුත්තේ ඔබේ බිඳෙන සීලය ගැනයි, විසිරෙන සිත ගැනයි, අවිද්‍යාසහගතව ලෝකෙට යන වටිනාකම ගැනයි. භව සංස්කාරයන් මත පතිත වෙලා ලෝකයට වටිනාකමක් දීලා ලෝකයේ පැත්තෙන් වටිනාකම් හොයාගෙන ඇවිදින එක ගැනයි ආනන්ද ඔබ කලබල වෙන්න ඕන, කනස්සල්ලටපත් වෙන්න ඕන කියලා තියුණු සිහියක් උපද්දවලා තියෙනවා. එහෙනම් මම මේකෙන් කියන්න උත්සාහ කළේ මොකද්ද දන්නවද? මම පින්වත්නි මේකෙන් කියන්න උත්සාහ කළේ පින්වත්නි ලෝකේ කඩා වැටෙනකොට අහිමි වෙනකොට Tamanගේ ಗುಣධර්ම වලට ඒක අභියෝගයක් නෙමෙයි. ඒ නිසා ඔබ ඒ ගැන අමුතුවෙන් කනස්සල්ලටපත් වෙන්න ඕනේ නැහැ. සමුදේ වී නිරුද්ධ වී යන ලෝකයේ හැටි ඔහොම තමයි කියලා ඔබ සැහැල්ලුවටපත් වෙන්න ඕන. ඔබ ඔබේ සිත මැදහත් කර ගන්න ඕන. ඔබේ අභ්‍යන්තර සිත පිළිබඳ උපේක්ෂාවක් දල්ව ගන්න ඕන.
එතකොට එහෙම උපේක්ෂාවක් දැල්ව ගත්තට පස්සේ ඒ බඳු මදහත්කමක් ඔබ තුල ගොඩනගා ගත්තට පස්සේ ඒක තමයි පින්වත්නි අවබෝධයේ සුව පහසුව කියලා කියන්නේ. එතකොට ජවයක් එනවා. අනේ මේ බඳු මුනිවරයෙකුත් පිරිනුවම් පෑවනම් මටත් ජීවිතේ ළඟදී අතෑරෙනව නේද? මට අදිශීලයකින් තොරව, චිත්ත සමාධියකින් තොරව, ප්‍රඥාවෙන් විමසා බැලීමකින් තොරව අනේ මට නම් කිසිම පිහිටක් නැහැ කියලා ජවයක් එනවා. මොකද ඔබේ ಗುಣධර්ම වලට ලෝකේ කඩා වැටීම අභියෝගයක් නෙමෙයි. ඔබේ ಗುಣධර්ම අයිති ඔබට. ඔබේ ಗುಣධර්ම මෝරන්නේ ඔබේ සිත තුල. ඔබේ අභ්‍යන්තර සිත තුල ಗುಣධර්ම ඔබගේ සමීපතෙමයන්ටවත් ප්‍රකට නොවුනට කම් නැහැ. ඒකට කමක් නැහැ. ಗುಣධර්ම ඇතුලේ පරිස්සම් කරගන්න. ලෝකේ කඩා වැටෙනකොට ಗುಣධර්ම ශක්තිමත්ව පවත්ව ගන්න. ලෝකේ කඩා වැටීම, ලෝකේ වෙනස් වීම ඔබේ ಗುಣධර්ම වලට බාධාවක් නෙමෙයි. යම් පැවිද්දෙක්ගේ නොමනාචර්යාවක් පවා ඔබේ ಗುಣධර්ම පිරීමට බාධාවක් වෙනවා නම් ඔබේ ಗುಣධර්ම මෝරා නැති බවමයි එකෙන් පැහැදිලි වෙන්නේ පින්වත්නි. ಗುಣධර්ම මෝරා නොවැඩුණු බවමයි එකෙන් පේන්නේ. ඒ නිසා ඔබ දක්ෂ වෙන්න පින්වත්නි. හැම වෙලාවකම ජීවිතේ ಗುಣධර්ම තිබුණොත් එළියේ ධර්මයේ පේනවා. ලෝකේ කඩා වැටෙනකොට අනේ මේ අහිමිවීම, විපරිණාමය, අඤ්ඤතභාවී ස්වභාවය නේද මම මේ ලෝකෙන් අත්දකින්නේ කියලා ඔය පින්නතුන්ලාට ධර්මයක් පෙනේවි. අන්න ඒ බඳු ආකාරයට ධර්මයක් දකින මට්ටමට ඔබ සංසිඳීම පිණිස පිළිවෙතකට එකතු වෙන්න ඕන. ඔබ සංසිඳීම පිණිස ඒ බඳු පිළිවෙතකට සමවදින්න ඕන. ඒ බඳු පිළිවෙතකට ඔබ එකතු වෙන්න ඕන. හැමදාමත් ඒක කරන්න පින්වත්නි. තමන්ගේ සවිඥානික කය දකින හුරුව හැම තැනකම හදාගන්න. සුපර් මාකට් එකේදීත් හදාගන්න. සුපර් මාකට් එකට ගියාට පස්සේ සුපිරි වෙළඳ සැලකට ඔබ ගියාට පස්සේ ඒකේ තියෙන බඩු සියල්ල දෙස බලලා අනේ මේ ඔක්කොම ආටෝප සාටෝප සහිතව අර මේ දේශනාවේ මුලින් කියපු එක ආටෝප සාටෝප සහිතව ඉතා ලස්සන දවටනවල දාලා පිළිවෙලට සකසුරුවමට සකස් කරලා සිත් ආකර්ෂණය කරගන්න විදියට ඇසුරුම් කරලා මේ තියෙන හැම දෙයක්ම මගේ කය පෝෂණය කිරීම පිණිසයි, ශරීරයේ පෝෂණය කිරීම පිණිසයි කියලා දකින්න පින්වත්නි. තමන් සුපිරි වෙළඳ සැලකට ගියාට පස්සේ සනීපාරක්ෂක තුවාය දකින්නකොට ඒවා රාක්කවල ගොඩ ගහලා තිනු ඒවා අනවශ්‍ය කතා නෙමෙයි. ඒ සනීපාරක්ෂක තුවා දකින්නකොට අපවිත්‍ර ශරීරයේ ස්වභාවය දකින්න දක්ෂ වෙන්න පින්වත්නි. ඊතා ප්‍රියමනාප භෝජන දකින්නකොට තමන්ගේම කය පෝෂණය කරන්නයි මේ සියලු දේවල් සකස් කරලා සකසුරුවම් කරලා ගොඩ ගහලා තියෙන්නේ. මේවාට මගේ සිත ඇලුම් කරන්නේ මට මගේ කය පිළිබඳව පවතින සියුම් තෘෂ්ණාවට නේද කියලා දකින්න. මෙන්න මේ විදියට දෙපැත්තෙන්ම දකින්න. සනීපාරක්ෂාව පිණිස සබන්, සනීපාරක්ෂාව පිණිස පිරිසුදු කාර්ක මේ සියල්ල තුල අපවිත්‍ර කය ඒවා අතරින් දකින්න පින්වත්නි. මෙන්න මේ මට්ටමට ඔබ සිහිනුවන දියුණු කරගත්තොත්, ඔබ මෙන්න මේ මට්ටමට ඔබ සිහිනුවන ඔසවා තැබුවොත් අන්න ඒ බඳු ඔසවා තැබීමක් තියෙන ශ්‍රාවකයාට තමයි ධර්මයක් ඔරොත්තු දෙන්නේ. ධර්මයක් දියුණු කරගන්න පුළුවන්. ඒ නිසා පින්වත්නි එතකොට මේ කුසලය කියලා කියන්නේ මොකද්ද? අතහැරෙන කම. මොනවද අතහැරෙන්නේ? මනාප අමනාප වශයෙන් වටිනාකම දීලා. මනාප වශයෙන්ුත් අමනාප වශයෙන්ුත් ලෝකෙට වටිනාකම දීලා ඒ මනාප අමනාප වටිනාකම ඇතුලේ මනාපමනාප වශයෙන් ගත්ත වටිනාකම ඇතුලේ පින්වත්නි ඔබලා බාහිර தත්ත්වෙට වටිනාකමක් දීලා ඒවා අතහැරීමේ බීතියකින් පසු වෙනවා. අතහැරීම පිළිබඳ තැතිගැන්මකින් පවතිනවා. එතකොට අපිට අතහැරින්න පුළුවන් මොනවද? මනාපමනාප වශයෙන් ගත්ත රූප, ශබ්ද, ගන්ධ, රස, පොට්ටබ්බ ධම්ම. මේවා අතහැරිනවාට බයයි විතරක් නෙමේ අතහැරෙයිවත් කියලාත් බයකින් ඉන්නවා. අපි අතහැරෙනවට විතරක් නෙමෙයි බය. අතහැරෙයි දෝ කියලත් අපට පින්වත්නි තැතිගැන්මක් තියෙනවා. අතහැරෙයි දෝ කියලත් අපට තැතිගැන්මක් තියෙනවා. ඒ නිසා ඒක මේ සිතේ ස්වභාවය. මේ ස්වභාවය මනවින් පින්වත්නි අඳුනා ගන්නට, දකින්ට, තේරුම් ගන්න. මේ ස්වභාවය ඊට ඉහළින් අඳුන ගන්න පින්වත්නි.
එතකොට මේ මනාපමනාප වශයෙන් වටිනාකම ගිහින් ඔය පින්නතුන්ලා මනාපමනාප වශයෙන් වටිනාකම දුන්නකම ඇතුලේ රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ ධර්මයන් අතහැරෙනවාට තමන්ට අතහැරෙනවාට තමා තුළ පැන නගින බීතියකින් ඒවා දැඩිව අල්ලගෙන ඒවා දැඩිව උපාදානය කරගෙන ඒවට දැඩිව තෘෂ්ණාවකින් ඉන්න එක නිවන් මගේදී අකුසලතාවයේම විදියට දකින්න කාම ලෝකයක අකුසලයක් විදියට සලකන එකක් නැහැ. ඒක ඔබව නිරයට අරන් යන මට්ටමේ ඕලාරික ව්‍යාකූල අරුබුදයක් ඍජුව පවතිනවා කියලා මම කියන්න උත්සාහ කරන්නේ නැහැ. හැබැයි පින්වත් නිවන් දකින්න ඕන නම් මෙහිදී සෝවාන් වෙන්න ඕන නම් බුද්ධ ශ්‍රාවකයෙක්ගේ සොඳුරු දායාදයේ සැබෑ හිමිකරුවෙක් කුරුමක්කාරයෙක් වෙන්න ඕන කියලා හිතෙනවා නම් මනාපමනාපොසින් සිත තුළ පැන නගින තත්වයක් ඒ පැන නගින තත්ත්වයේ තුල දැඩිව ග්‍රහණය කරගත්ත බාහිර රූපාරම්මන, සද්ධාරම්මන, ගන්ධාරම්මන, රසාරම්මන, පොට්ටබ්බාරම්මන, ධම්මාරම්මන මෙන්න මේවා දැඩිව ග්‍රහණය කරගෙන දැඩිව තුරුල් කරගෙන දැඩිව අල්ලාගෙන ඉන්න එක නිවන් මගේදී අකුසලතාවයක්ම නේද කියලා දකින්න. ඒතකොට කුසලතාවය පින්වත්නි මේ බඳු ආකාරයක රූපාරම්මන, සද්ධාරම්මන, ගන්ධාරම්මන ආදිය දැඩිව මට අල්ලගෙන ඉන්න වෙලා තියෙන්නේ මගේ සිතින් වනාපමනාප වශයෙන් වටිනාකමක් ගිහින් තියෙන නිසා නේද? මගේ සිතින් වැඩි දැඩිව වටිනාකමක් මනාපමනාප වශයෙන් මගේ සිතින් ගිහින් තියෙනවා. ඒතර මගේ සිතින් දැඩිව මනාපමනාපකමක් ගිහින් තියෙන තාක්කල් ලෝකේට වටිනාකම ගිහින් ලෝකේ තුරුල් කරගන්න වෙනවා. අනේ ලෝකේ නම් තුරුල් කරගන්න එහෙම අබමල් රේණුවකවත් දෙයක් නැහැ. ඔක්කොම අතහැරීම ස්වභාවය කරගෙනයි තියෙන්නේ. ඔක්කොම ජරා මරණ ස්වභාවය කරගෙනයි තියෙන්නේ. හැබැයි ගුණධර්ම තමාව ලෝකෝත්තර තත්වයේ දක්වා ඔසවා තබනවා. මෙන්න මේ විදිහට යම් කෙනෙකුට කල්පනා කරන්න පුළුවන් නම් යම් කෙනෙකුට මෙන්න මේ විදිහට දකින්න පුළුවන්කමක් තියෙනවා නම් මෙන්න මේ දකින්ට පුළුවන්කම ඔය පින්නතුන්ලා සලකාගත යුතු වන්නේ කුසලතාවී විදිහට. දැන් කුසලතාවය ලෝකෝත්තර අර්ථය ඉදිරියෙන් තියාගෙන ඔබට පැහැදිලිව දර්ශනය වෙනවා. වෙනදා කුසල් කිව්වේ ප්‍රාණඝාතය කරන්න නැති එක. අකුසල් කිව්වේ ප්‍රාණඝාතය කරන එක. වෙනදා කුසල් කිව්වේ බොරු කියන්නේ නැති එක. සත්‍යවාදීකම. ඒතකොට වෙනදා අකුසල් කිව්වේ බොරු කියන කම. ප්‍රෝඩාව, වංචාව. ඒවට වඩා දැන් යාට සමස්ත කුසලතාවයේ පිළිබඳ ඊටා ගැඹුරු අර්ථයක් පවතිනවා. ඊටා ගැඹුරු අර්ථයක්. මෙන්න මේ தත්ත්වය, මේ සමස්ත කතාව. මේ සමස්ත විග්‍රහයට අපි කියනවා මොකද්ද? මේ සමස්ත විග්‍රහයට පින්වත්නි අපි කියන්නේ වීරියෙන් වඩන ලද සිත කියන සමස්ත සාකච්ඡාව. වීරියෙන් වඩන ලද සිත. ඒක ඇතුලේ කුසල අකුසලතාවයේ පිළිබඳ පැහැදිලි චිත්‍රයක් අපට තියෙනවා. පැහැදිලි අර්ථයක් අපට තියෙනවා. ඒ පැහැදිලි චිත්‍රය අවබෝධයට විශාල රුකුලක් පින්වත්නි. එතකොට මේ විදියට බලනකොට මොකද්ද? මනාපමනාප වශයෙන් සිත තුළ පැන නගින මනෝභාවය තුළ පිහිටා. මනාපමනාප වශයෙන් සිත තුළ පැන නගින මනෝභාවයේ මත පිහිටා අපි මොකද කරන්නේ? මනාපමනාප වශයෙන් අපේ සිත තුළ පැන නගින මනෝභාවයේ මත පිහිටා අපි හැම වෙලාවකම රූපාරම්මන, සද්ධාරම්මන ආදීට වටිනාකම දීලා ඒවත් තැඩිව ග්‍රහණය කරගෙන ඉන්නවා. ඒවා අතහැරෙයි කියන බයට පවා අපිට දාඩිය දානවා. අතහැරෙයි වද්දෝ කියලත් අපිව තැති ගන්නවා. අතහැරෙයිවත් කියලා අපි තා භයානක තත්වයකට අපි එකතු වෙනවා. එතකොට දැන් මෙන්න මේක තමයි අපි තුල අපි මුහුණ දෙන විශාලම ගැටලුව, විශාලම අවුල. එතකොට දැන් මේකේ කුසලයේ මොකද්ද? කුසලයේ තමයි මෙන්න මේ தත්ත්වය අකුසලතාවයක් විදිහට දකිනවා නම් ඒ දකින සිත කුසලය. ඒතර දකින්නකොට යාට වැටෙන්නේ මොකද්ද? අනේ මගේ සිතින් මේ මනාපමනාප වශයෙන් ග්‍රහණය කරගෙන තියෙන්නේ. ඒ මනාපමනාප වශයෙන් තෝරාගත්ත බාහිර රූපාරම්මන, සද්ධාරම්මන අතහැරෙයි කියලා මහ විශාල බයක් මා තුල පවතිනවා නේද? එහෙම මා තුල විශාල තැතිගැන්මක් මා තුල පවතිනවා නේද? විශාල මහ කනස්සල්ලක් මා තුල පවතිනවා නේද? මේ බඳු කනස්සල්ලු සහිත ජීවිතයක් නේද මට තියෙන්නේ? මේ මනාපමනාපකම සිතේ රැඳිච්ච තත්වයක් නේද? මේ මනාපමනාප වශයෙන් සිත රැඳුණු නාම සංස්කාරයේ පදනම් කරගෙන ලෝකයට අර්ථයක් ගිහින් නේද? ඒ ලෝකයට අර්ථයක් ගියපු ගම ඇතුලේ රූපාරම්මන, සද්ධාරම්මන ආදී අරමුණු ටික පරිස්සම් කරන්න මට දැඩිව මහන්සි වෙන්න වෙලා නේද? අනේ මේ විදියට ගත කරන ජීවිතය අකුසලයේ කියලා ඒ අකුසලයේ විදියට දකින්නවනම් ඒක පේන සිතක් ඔබට තියෙනවා නම්
මේ විදියට දකින්න දර්ශනයක් ඔබ තුල තියෙනවා නම් මේ විදියට දකින්න දැක්මක් ඔබ තුල තියෙනවා. ඒ දැක්මමයි කුසලයේ පින්වත්නි. ඒක දකින්න ඔබ තුල කුසලයේ වැඩෙනවා. ඒක දකින්න ඔබ තුල මෝරන්නේ කුසලයක්මයි පින්වත්නි. අන් කවර දෙයක්වත් නෙමෙයි. මෙන්න මේ සමස්ත කතාවට කියනවා වීරියෙන් වඩන ලද සිත කියලා. ඒ නිසා මේ වීරියෙන් වඩනා ලද සිතකට යම් කෙනෙක් එකතු වුණොත් පින්වත්නි ඒ පුද්ගලයා තුල සංසිඳුණු සිතකට ඒක ප්‍රත්‍යෝපකාර කරනවා. මේ වීරියෙන් වඩනා ලද සිත උපකාර කරන්නේ මොකටද? සංසිඳුණු සිතකට පින්වත්නි. ඒකට අපි කියනවා සංසුන් වූ සිත. දැන් එයාගේ සිත සංසුන්. සිත සංසුන් කියන්නේ මොකද්ද? සිත තුල අර මනාපමනාප වශයෙන් පැන නගින తত্ত্বය පිළිබඳ එයා දකින්නකොට ඒක දකින්න මනාපමනාප වශයෙන් ගතිය පැන නගින එක දුර්වල වෙනවා. ඒකට තමයි සංසුන් කියන්නේ. පින්වත්නි මේ සිත යම් තැනක දැක්කොත් සිත පිළිබඳ යථාභූත ඥානයේ පදනම් කරගෙන සිත විමස ගත්තොත් එයා සිත තේරුම් ගත්ත තැනක සිත කඩාගෙන වැටෙනවා. පින්වත්නි එහෙම තේරුම් ගත්ත තැනක පලා යනවා. හරියට හොරෙක් හොරා බව දැනගත්ත ගමන් ඒ හොරා මග හරිනවා පසුබහිනවා වගේ. අපි හිතමු මේ ශාලාවට යම් හොරෙක් ඇවිල්ලා කියලා. එතකොට අපි හිතාන ඉන්නවා මෙයා හොඳ සත්පුරුෂයෙක් කියලා. හැබැයි අපි යම් තැනක මෙයා හොරා බව දැනගත්ත ගමන්ම හොරා මග හරිනවා අපෝ. හොරා පලා යනවා. ඒක ලෝක ධර්මතාවයක්. අන්න ඒ වගේ පින්වත්නි අපේ සිත තුළ පැන නගින මේ අකුසලතාවයේ ඊට පැහැදිලිව අපි තේරුම් ගත්තොත් කුසලතාවේ අපි ඊට පැහැදිලිව තේරුම් ගත්තොත් ඒ පැහැදිලිව තේරුම් ගත්ත තැනක පින්වත්නි ඒ සිත නිරුද්ධ වෙන්න පටන් ගන්නවා. ඒ නිරුද්ධ වෙනකොට මනාපමනාප වශයෙන් තමා තුළ පැන නගින අරමුණු ප්‍රතිබද්ධව ගොඩ නැගෙන මහ ව්‍යාකූල සිත සංසුන් වෙන්න පටන් ගන්නවා. ඒකට අපි කියනවා සංසිඳුණු සිත. එහෙනම් වීරියෙන් වඩනා ලද සිත ප්‍රත්‍යෝපකාර කරනවා, ප්‍රත්‍යයෙන් උපකාර කරනවා. මොකටද? සංසිඳුණු සිතකට. සංසිඳුණු සිතකට. මෙන්න මේක තමයි සිත් ප්‍රවාහයක නිවන දක්වා ඔබ රැගෙන යන ආකර්ෂණීය අවකාශය. මේක තමයි නිවන පිණිස ආකර්ෂණීය අවකාශය. ඉතින් මේ මොකක්වත් Tamanගේ සිත පිළිබඳ කිසිදු විශ්ලේෂණයක් නැතිව මෙන්න ලංකාවේ මිනිස්සු නිවන් ගැන කල්පනා කරනවා. සෝවාන් වීම ගැන කල්පනා කරනවා. සිත පිළිබඳ කිසිම අදහසක් නැහැ. ඕන්නම් යාට මේ පින ගැන පොඩි අදහස් ටිකක් තියෙන්න පුළුවන්. නමුත් මෙහි පොඩි පින ගැන අදහස් ටිකක් තිබුණාට පින්වත්නි ඊට වඩා බොහොම ගැඹුරු තැනකයි අපි නවතින්න ඕන. පින්වත්නි අපි බොහොම ගැඹුරු තැනකයි අපි අපේ විශ්ලේෂණය කේන්ද්‍රගත වෙන්න ඕන. නමුත් අපේ විශ්ලේෂණය ඒ බඳු ගැඹුරු තැනකට කේන්ද්‍රගත වෙලා නැහැ. එහෙනම් වීරියෙන් වඩනා ලද සිත ප්‍රත්‍යෝපකාර කරන්නේ කුමන සිතකටද? සංසිඳුණු සිතකටයි. එතකොට මේ සංසිඳුණු සිතේ ස්වභාවය මොකද්ද? මොකද්ද සැබෑවටම මේ අපි තුල පැන නගින සංසිඳුණු සිතක ස්වરૂපය, සංසිඳුණු සිතක ස්වභාවය කුමක්ද පින්වත්නි? පින්වත්නි මේ සංසිඳුණු සිතේ ස්වභාවය තමයි හැම වෙලාවකම මනාපමනාප වශයෙන් අරමුණු පැන නගින්න නැතිකම. පැන නගින්න එපා කිව්වා කියලා එහෙම වෙන්නේ නැහැ පින්වත්නි. පැන නගින්න එපා කියලා කිව්වා කියලා එහෙම වෙන්නේ නැහැ. මේ විදිහට සිත අඳුනගත්තොත් විතරයි සිත නිරුද්ධ වෙන්නේ. අපි සිත අඳුන ගන්නවා වෙනුවට ලෝකේ වෙනස් කරනවා. පින්වත්නි ඒක උදාහරණයක් විදිහට කිව්වොත් යම් කෙනෙක් තුල බලවත් විදියට රාගේ පැන නගිනවා කියලා හිතන්න. යම් කෙනෙක් තුල බලවත් විදියට රාගේ පැන නගිනවා. ඒක වෙන්න පුළුවන් නේ. සාමාන්‍ය ලෝකෙම වෙන්න බැරිද? පුළුවන්. රාගය කියන්නේ මහා මුතු මනෝභාවයක් නෙමෙයි. උපන් සත්‍යයේ සිතේ මතුවන පැන නගින තත්වයක්. ඒක ගරහන්න ඕන එකක්වත් ඒක චෝදනා කරන්න ඕන එකක්වත් නෙමෙයි. සිත ස්වභාවයෙන් එහෙමයි. නමුත් දැන් අපිට ඒ සිත නඩත්තු කරනවා අපි. අපේ ස්වභාවය යන්නේ ඒක. අපි කරන්නේ මේ බඳු ස්වභාවයක සිත අපි නඩත්තු කරනවා. ඉතින් මෙන්න මෙතන තමයි පින්වත්නි අපිට වරදින තැන. අපි ඒ ස්වභාවයෙන් නඩත්තු කරන්න පටන් ගන්නවා. එතකොට අපි මෙන්න මේ නඩත්තු ඇතුලේ තමයි ලොකු අපහසුවකටපත් වෙන්නේ. දැන් අපේ සිතේ රාගේ පැන නගිනකොට දැන් අපි හිතමුකෝ අපේ සිතේ රාගේ පැන නගිනකොට ඒ රාගයෙන් සම්තෘප්තිමත් කරන්න ලෝකයක් නැත්නම් අපි ඒක සම්තෘප්තිමත් කරන්න පුළුවන් ලෝකයක් හොයාගෙන යනවා. දැන් හිතන්නකො පින්නත් තමන්ගේ සිතේ මේවා අනවශ්‍යව විදියට සලකන්න එපා. තමන්ගේ සිතේ රාගේ පැන නගිනකොට එයා තමන්ගේ බිරිඳගෙන් සතුටු වෙන්නේ නැහැ. තමන්ගේ ස්වාමියාගෙන් සතුටු වෙන්නේ නැහැ. එතකොට සමහරට යන්නේ බිරිඳට චෝදනාව. මෙච්චර මේ වගේ අවුල් කොච්චර ලංකාවේ තියෙනවද?
ඒව එළියට නිරූපණය වෙන්නේ නැහැ. මේ සංස්කෘතික රටාව ඇතුලේ හංගගෙන ඉන්නවා. හැබැයි ධර්මයේ දාන්න භික්ෂුවකට කියන්නේ ලස්සන විකල්ප කියලා දෙයි. මේවට හරි ලස්සන විකල්ප තියෙනවා පින්වත්නි. එතකොට දැන් අපි කරන්නේ තම්පේ සිතේ රාගයේ පැන නගිනකොට අපි අපේ යම්කිසි ආකාරයක කාමරාගයේ පැන නගින තැනක අපි ස්වාමියාගෙන් සතුටු වෙන්නේ නැත්නම් බිරිඳගෙන් සතුටු වෙන්නේ නැත්නම් වෙන මිනිස්සෙක් හොයාගෙන යනවා. වෙන කාන්තාවක් හොයාගෙන යනවා. බලන්න එයා හරියට හිසේ ඇම්මට කොට්ටේ මාරු කරගත්තා වගේ එකක් කරන්නේ. එයා කවදාවත් හිතනවද මට මේ විදියට වෙනත් බිරිඳක් වෙනත් කාන්තාවක් පස්සේ යන්න හිතුනේ. වෙනත් මිනිස්සෙක් පස්සේ යන්න හිතුනේ. වෙනත් කෙනෙක් එක්ක chat කරන්න හිතුනේ, message කරන්න හිතුනේ. එයත් එක්ක කතා කරලා හම්බ වෙන්න වෙලාවක් දාගන්න හිතුනේ. ඇයි? අනේ මගේ සිතේ පැන නගින රාගසිත නිසා නේද? මේ රාගසිත නේද මාව මේ විදියට මේ කාම ලෝකේ කරක් ගස්සන්නේ, ඇවිද්දවන්නේ කියලා දැක්ක ගමන් ඒ දකින්න හැකියාව නැහැ. ඒ නිසා පින්වත්නි මොන ව්‍යාකූල තත්ත්වයේ දැක්කත් ඉක්මනින්ම ඇතුළ බලන්න. ඉක්මනින්ම ඇතුළාන්තේ බලන්න. එහෙම ඇතුළාන්තේ බලන කෙනෙක් තමයි මේ ප්‍රශ්නේ විසඳන්නේ. ඇතුළාන්තේ නොබලන කෙනෙකුට කවදාවත් පින්වත්නි මේ ප්‍රශ්නේ විසඳා ගන්නට බෑ. කවදාවත් එයාට මේ ප්‍රශ්නේ විසඳ ගන්න බෑ. කිසි දවසක එයාට මේ ව්‍යාකූල ප්‍රශ්نين ගැලවෙන්න පුළුවන් කමක් නැහැ. හැමදාමත් එයා ලෝකෙ පස්සේ දුවනවා ඉච්චරයි යාට තියෙන්නේ. පින්නත්නේ අර සංසිඳුණු සිතක් ඇති වෙනකොට එහෙනම් මොකද වෙන්නේ? අර මනාපමනාප වශයෙන් එයාගේ සිත තුළ පැන නගින ස්වභාවයේ යට ගිහින් සංසිඳෙනකොට එයා තුළ අරමුණට නොඇලෙන කමක් එනවා. අරමුණට නොගැටෙන කමක් එනවා. අරමුණට නොඇලෙන ස්වභාවයකුත් අරමුණට නොගැටෙන ස්වභාවයකුත් පැන නගිනකොට බලන්න පින්නත්නි දැන් අර මනාපමනාප වශයෙන් රූපාරම්මන සද්ධාරම්මන හොයාගෙන යන ගතිය නැහැ. හොයාගෙන යන ගතිය නැති නිසාම ඇලෙන ගතියක් නැහැ, ගැටෙන ගතියක් නැහැ. එහෙනම් මතක තියාගන්න පින්නත්නි යම් වෙලාවක කුසලසිත ප්‍රත්‍යෝපකාර කරනවා සංසිඳුණු සිතකට, සංසිඳුණු සිත උපකාර කරනවා අරමුණෙහි නොඇලුණු සිතකට සහ අරමුණෙහි නොගැටුණු සිතකට. මොකද සංසිඳුණු සිතක් ඇති වෙනකොට අරමුණ පස්සේ දුවනකම නිකම්ම නවතිනවා පින්නත්නි. ආමුතුවෙන් කෝ නවතින්න කියලා එයාව අතින් අල්ලලා නවත්තන්න දෙයක් නැහැ. අතින් අල්ලලා නවත්ත ගත්තත් පින්වත්නි මේ සිත තුළ පැන නගින මනාපමනාපකම ඇසුරු කරගෙන ගොඩ නැගෙන ව්‍යාකූල කෙලෙස් විතරක අපිව අමාරුවේ වටනවා පින්වත්නි. අමාරුවේ වටනවා. ඒක සුව පහසු ජීවිතයක් ඇතුලේ අනේ ඔයාලට බලන්න මෙච්චර පහසුකම් තියෙද්දීනේ ඔයා මේව අත්හරින්නේ නැහැ පින්වත්නි. සිතින් වටිනාකම ගිහින් තියෙන වෙන තැනකට. ඔබ දන්නවා ඇති අර එක කුමාරිකාවක් ඉඳලා තිනවා. ඒ කුමාරිකාවට සියලු සැප සම්පත් තියෙද්දී උඩුමහල් තලෙන් හිමීට පහළට බහැලා කොරෙක්ව කරේ තියාගෙන ඒ කොරත් එක ගිහින් ඒ කොර වෙච්ච මිනිස්සෙක් හිඟමන් ඇදලා තිනවා මේ මාලිගාව යට. ඒ මිනිස්සයව කරේ තියාගෙන ගිහින් අධික දුක් සහිත ජීවිතයකට ගියා කියනවා. ඒ සිතේ හැටි පින්වත්නි. අපි හිතනවා අනේ මේ බඳු කුමාරිකාවක් මොන මෝඩ කාන්තාවක්ද මේ වගේ මාලිගාවක් අත්හැරලා දාලා මේ කොරෙක් එක්ක මේ පැල්පතකට ගිහින් ඊටා දුෂ්කරව දුකසේ ජීවිතය ගෙවන්න කියලා. මේ සිතේ හැටි පින්වත්නි. වටිනාකම ගියොත් ඒක භෞතික සීමාව ඇතුලේ සුව පහසු අපිට වැඩක් නෑ. අපි ඒ පස්සේ දුවනවාමයි. මේ මනාපමනාප වශයෙන් පැන නගින සිත තුල ගොඩ නැගෙන කෙලෙස් තියනවා නේද පින්වත්නි? අපිව මහ විශාල දුකකට දාන්නේ. පින්වත්නි බුද්ධ ශාසනයක් තියෙන නිසා අපි ඒක දන්නවා. නැත්තම් පින්වත්නි අපි එහෙම දන්නෙත් නැහැ. මෙන්න මේ විදියට අරමුණේ නොඇලුණු සිතකට අරමුණේ නොගැටුණු සිතකට ප්‍රත්‍යෝපකාර කරනකොට එයා තුල පැන නගින්නේ දෘෂ්ටියෙන් අල්වා නොගත් සිතක ස්වභාවයක්. දැන් අපි දික්ටිගත වෙලා අල්ල ගන්නවා. දික්ටි සම්පන්නව ලෝකේ විමසන්නේ ලෝකේ දකින්නේ නැහැ. දෘෂ්ටියෙන් දැඩිව අල්ල ගන්නවා. ඒ දෘෂ්ටිය ඇතුලේ තමයි පින්වත්නි පැන නගින බරපතලම ගින්න තියෙන්නේ. මොකද මමායනේ මමත්වය නිසා පැන නගින ගින්න තරම් ලෝකේ දරුණු ගින්නක් නැහැ. පහුගිය කාලේ ලෝකයේම කනස්සල්ලටපත් කරපු ගින්නක් ඇති වුණා ඇමරිකාවේ. එතකොට ඒ ගින්නට වඩා භයානකයි පින්වත්නි අපේ හදවත් තුළ අපේ ඇතුළාන්තයේ තුල මමත්වයේ නිසා පැන නගින ගින්න. බලන්න පින්වත්නි අපි අද පිච්චෙන්නේ මමත්වය නිසාම නෙමෙයිද? මමත්වයේ පදනම් කරගත්ත ලෝකයේ Tamanගේ වසඟේ පවත්ව ගන්න ගිහින් නෙමෙයිද අපි මෙච්චර පිච්චෙන්නේ? පින්වත්නි ඊට හොඳින් විමසා බලන්න ඊට වඩා නම් ලෝකේ ලොකු ව්‍යාකූල අරුබුදයක් තියෙන්න විදියක් නැහැ. එතකොට මේ විදියට දෘෂ්ටියෙන් අල්වා නොගත් සිතක් පැන නගිනකොට ඒ සිත ප්‍රත්‍යෝපකාර කරන්නේ නිස්සරණාර්ථයේ සිතකට, චන්දරාගයෙන් නොබැඳුණු සිතකට. ඒ චන්දරාගයෙන් නොබැඳුණු සිතක්, චන්දරාගයෙන් නොබැඳීම තමයි පින්වත්නි බුද්ධ ශාසනයේ ඉහළ අර්ථය.
ඊට වඩා බුද්ධ ශාසනයේ අර්ථයක් නැහැ. ඒ චන්දරාගින් නොබැඳුණු සිතක් ඇති වෙනකොට කාමරාගින් මිදුණු සිතක් ගොඩනගෙනවා. කාමරාගින් මිදුණු සිතක් ගොඩනගෙනකොට කාමයන්ද, භවයද, දෘෂ්ටියද, අවිද්‍යාවද නැවත නැවත යෙදෙන මට්ටමක අපි මේ සසර ඉන්නේ. නැවත නැවත යෙදෙන එකට ධර්මයේ කියන්නේ යෝගය කියලා. යෝගය කාමයන් නැවත නැවත යෙදෙනවට ආසයි. භවයේ නැවත නැවත යෙදෙනවට ආසයි. මේ මමත්වයේ නැවත නැවත යෙදෙනවට ආසයි. මගේ කියලා ගන්න පුළුවන් ප්‍රමාණය වැඩි වෙනවට ආසයි. මේ මමත්වයේ පදනම් කරගෙන දුක පිළිගන්න ආසයි. මෙන්න මේ විදිහට කාමයේද, භවයේද, දෘෂ්ටියද, අවිද්‍යාවද නැවත නැවත යෙදෙන එක කඩා වැටෙනකොට පින්වත්නි, එයා කෙලෙසුන්ගෙන් බැට කන එක සම්පූර්ණයෙන්ම නැවතිලා. කෙලෙසුන්ගෙන් බැට කන එක සම්පූර්ණයෙන් නැවතිලා මේ රටාව ඇතුලේ පින්වත්නි, මේ ශ්‍රාවකයා දුක සදාතනිකව නිමා කරනවා. ඒ බඳු දුකේ සදාතනික නිමාවක් පිණිස මේ උතුම් බුද්ධ දේශනාව ඔය පින්නතුන්ලා හැම දිනාටම උපකාර වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. පින්වත්නි, අද මේ දේශනාව සඳහා දායකත්වයෙන් ගෙන කටයුතු කරන්නේ විශ්‍රාමික ජෙනරාල් කමල් ගුණරත්න මැතිතුමන්, එතුමන්ගේ දයාබරණීය බිරිඳ චිත්‍රානී ගුණරත්න මැතිණිය, ඒ වගේම දියණිය වන කාංචනා ගුණරත්න දියණිය ඇතුළු ශ්‍රද්ධාවන්ත පින්වත් පිරිස මේ දේශනාවට දායකත්වයෙන් ගෙන කටයුතු කරලා තිබෙනවා. කමල් ගුණරත්න මැතිතුමන් කියන්නේ මේ බුද්ධ ශාසනයට විශාල මෙහෙවරක් කරපු කෙනෙක්. විශේෂයෙන්ම දීඝවාපි මහා සෑය මේ ගෞතම බුදු සසුනට දායාද කරන්නට කැපවුණු යම්කිසි ගිහි ශ්‍රාවකයෙක් ඉන්නවාද, ඒ ප්‍රබලම ශ්‍රාවකත්වයේ තමයි කමල් ගුණරත්න මැතිතුමන්ගේ ජීවිතේ නිරූපණය වෙලා තියෙන්නේ. එතකොට ඒතුමන්ට මේ බුද්ධ ශාසනය පිළිබඳ විශාල පරිචයක් තියෙනවා. ඒ වගේම චිත්‍රානී ගුණරත්න මැතිණිය තමයි අපි මේ ධර්මාසන ඉදිරියේ තියෙන මල් සැරසිලි පවා මේ පුණ්‍ය ස්ථානයට සකස් කරලා රැගෙන ඇවිත් දීර්ඝ කාලීන ඒවා නඩත්තු කිරීම පිණිස අවකාශයේ ගොඩනගාගෙන ඒවා සැලසුම් කරලා විශාල කැපවීමක් දරමින් මේ බුද්ධ ශාසනය සුන්දරව පින්කම් කරන්නට දන්න පින්වත් නෝනා මහත්මියක්. ඒ නිසා අපි විශ්‍රාමික ජෙනරාල් කමල් ගුණරත්න මැතිතුමාටත් චිත්‍රානී ගුණරත්න මැතිණියටත් දියණිය වන කාංචනා ගුණරත්න දියණියටත් මේ දේශනා සම්බන්ධීකරණ කටයුතු කළ මංජුල විමලරත්න මහත්මයාටත් එම මහත්මියටත් ඒ පවුලේ සියලු දෙනාටත් අපි ආශිර්වාද කරනවා. නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. කමල් ගුණරත්න මැතිතුමන්, චිත්‍රානී ගුණරත්න මැතිණිය ප්‍රදාන පින්නතුන්ගේ ජීවිත වඩා ආලෝකමත් වේවා, ධර්මයේ පිහිට වේවා, තම තමන්ගේ ජීවිතවල කුසල් සිත් වැඩේවා, සද්ධා විරිය සති සමාධි ප්‍රඥා කියන ඉන්ද්‍රිය ධර්ම වැඩේවා, බල ධර්ම වැඩේවා, බොජ්ජංග ධර්ම වැඩේවා, උපනුපන් ආත්මවනාහි අකුසල විපාකයකින් භවගාමී අනතුරකටපත් නොවේවා, සිත්සේ පිළිවෙත් පුරා ගන්නට මේ කුසල් බලවත් වේවා. මේ ගෞතම බුදු සසුනේදීම මාර්ගඵල නිවන් පිණිසම මේ කුසල් පින්වත් විශ්‍රාමික ජෙනරාල් කමල් ගුණරත්න මැතිතුමාටත් පින්වත් චිත්‍රානී ගුණරත්න මැතිණිය ප්‍රදාන පින්තුන් සියලු දෙනාටම මේ කුසල් නිවන් පිණිස බලවත් වේවා කියලා අදිෂ්ඨාන කරනවා. කමල් ගුණරත්න මැතිතුමන්, චිත්‍රානී ගුණරත්න මැතිණිය ප්‍රදාන පින්තුන්ගේ පවුල්වල සියලුම දෙනාට මේ කුසල් උපකාර වේවා. සියලු දෙනාට කායික යහපත, මානසික යහපත, නිදුක් නිරෝගී සුව චිර ජීවනයේ වේවා. මෙලොව යහපත වේවා, පරලෝ සුගතිය වේවා. පවුල්වල සියලුම දෙනාටද නිදුක් නිරෝගී සුව චිර ජීවනයේ දිගාසිරි සම්පත් ජීවිතාවබෝධය, ධර්මාවබෝධය පිණිසම මේ කුසලානිසංස ධර්මයන් හේතුපකාර වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. එවැගේම විශ්‍රාමික ජෙනරාල් කමල් ගුණරත්න මැතිතුමන් නමින් මිය ගියා වූ සියලු ඥාතීන්ටත් පින්වත් චිත්‍රානී ගුණරත්න මැතිණියගේ නමින් මියගිය වර්ග පරම්පරානුගත සංසාරගත දෙමව්පියන් ප්‍රදාන මියගිය සියලුම ඥාතීන්ට මේ කුසල් අනුමෝදන් වේවා. මියගිය ඥාතීන්ගේ ආයති භවය සුවපත් වේවා, සංසාර ගමන සුවපත් වේවා. ජීවිතාවබෝධය, ධර්මාවබෝධය පිණිස මේ කුසල් බලවත් වේවා. ඒ මියගිය ඥාතීන්ගේ ආයති භවයේ සුවපත් වේවා. සසර දුක් ගෙවා ලබන උතුම් නිවන් පිණිසම මේ කුසලානිසංස ධර්මයන් හේතුපකාර වේවා කියලා අපි අදිෂ්ඨාන කරනවා.
ධර්ම ශ්‍රවණය කරපු ලක්වාසී ලෝකවාසී සියලු දෙනාටත් මේ දේශනාමී කුසල් උපකාර වේවා. අන්තර්ජාලය හරහා මේ ධර්ම සම්භාෂා YouTube නාලිකාව හරහා මේ දේශනා ශ්‍රවණය කරන ශ්‍රාවක පින්නතුන්ලා හැම දිනාගේම ජීවිත ධර්මයෙන් ආලෝකමත් වේවා. විශේෂයෙන්ම දේශකයන් වහන්සේ වෙච්ච අපටත් අපගේ පින්වත් දෙමව්පියන්ටත් නිදුක් නිරෝගී චිරජීවනයේ ප්‍රාර්ථනා කරලා තිබෙනවා. ඒ වෙනුවෙන්ද කමල් ගුණරත්න මැතිතුමන්ටත් චිත්‍රානි ගුණරත්න මැතිණියටත් මංජුල විමලරත්න මහත්මයා ප්‍රදාන පින්තුන්ට අපි ආශිර්වාද කරනවා. සතරවරන් රජදරුවන් සක්දෙවිඳුන් ප්‍රදාන සියලු දිව්‍ය රාජ මණ්ඩලවලටත් බ්‍රහ්ම රාජ මණ්ඩලවලටත් අවීචියේ පටන් බවාග්‍රේ දක්වා විහිදී පැතිරී පවතින පෙනෙන නොපෙනෙන හැම දිනාටමත් මේ කුසල් නිවන් දොරටුවක් වේවා කියලා අදිෂ්ඨාන කරමින් දේශනාව සමාප්ත කරනවා. ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදා. ඒ අපගේ ශාස්ත්‍රූ වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට අවසාන යාමේද අපගේ নমස්කාරය වේවා. සම්භාෂා ධර්ම සම්භාෂා භවනිත්‍යයෙන් භව නිරෝධය කරා පූජනීය හසලක සීලවිමල ස්වාමින් වහන්සේගේ විපස්සනාමය දේශනා යාමය